Welcome කියලා පිළිගන්නවා වෙහිකල් ඇඩ්‍රස් YouTube channel එකට ඔයාලා හැමෝම. ඉතින් අද කතා කරන්න යන්නේ CHR මිල ගැන. ඉතින් ඔන්න දැන් මම වෙසල් එකෙත් වීඩියෝ එකක් කරලා තියෙනවා. ඉතින් ඇත්තටම මේ වෙද්දි වාහනවල මිල එන්න එන්න අඩු වෙගෙන එනවා. ඉතින් අනිවාර්යෙන් තව ඉස්සරහට තව අඩු වෙනවා. ඉතින් රයිට් අපි වැඩි කතා නොකර යන් CHR price එක බලන්න කොහොමද කියලා මේ වෙනකොට මාකට් එකේ යන්නේ. රයිට් CHR එකේ 2017 CHR එක වට ලක්ෂ 120කට වගේ තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඔයාලා කලින් නම් ලක්ෂ මීට වඩා 10ක් 15ක් වගේ වැඩියෙන් තමයි මේක ගියේ. රයිට් ඒ වගේම 2018 CHR එක ලක්ෂ 130කට වඩා බලා ගන්න පුළුවන්. ඒ වගේම 2019 CHR එක වට ලක්ෂ 147 42ක් තුනක් වගේ අතර තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඒ වගේම 2020 ෆේස් CHR එකේ ෆේස් ලිෆ්ට් එක NGX 10 කියන මොඩල් එක ඔයාලට ලක්ෂ 145ත් 150ත් අතර බලා ගන්න පුළුවන්. ඉතින් ඔන්න ඔය ප්‍රයිස් රේන්ජ් එකේ තමා මේ විදියට යන්නේ. ඉතින් ඔයාලට කලින් නම් ලක්ෂ 150ටත් වඩා උඩින් තමයි ගියේ මේ CHR එක. ඉතින් ඔයාලට පේනවා කොහොම අඩුවීමක්ද වෙලා තියෙන්නේ කියලා. ඉතින් අනිවාර්යෙන් තව ඉස්සරහට තව අඩු වෙනවා. ඉතින් අනිවාර්යෙන් ඉස්සරහට වීඩියෝ එකක් ගෙන අනිවාර්යෙන් චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. ඉතින් තවත් අලුත් වීඩියෝ එකකින් හමු වෙමු.